කෙලින් තමයි ඔරිජිනල්. අනුකරණ වලට නොරැවටෙන්න කෙලින් නමති වේදයි හොඳින් බලන්න. මහා දවාලේ ආපු දෙදෙනෙක් කෝටියක් කොල්ල කාලා නිවසියාගේ මෝටර් රථයෙන්ම පලා ගිහලා මේ දවස්වල බයිසිකල් ලේම නවත්තලා තියෙනවා නම් පොඩ්ඩක් ඔය මොනවාරි එකපාර අරන් යන්න බැරි වෙන විදිහට මොනවා හරි දාන්න, දන්වලක් දාන්න. වගේම නිවසේ යතුරු එහෙම තියෙනවා නම් වාහන පොඩක් හංගලා තිබ්බට කමක් නැහැ. නෙළුම් දෙනිය ප්‍රසිද්ධ ව්‍යාපාරික නිවසට ඇතුළු වෙච්ච නාඳුනන පුදුලන් දෙදෙනෙකු තමයි මරතරජන කළා රුපියල් කෝටියකට අධික වටිනා කමින් යුත් රන් බාණ්ඩ ඇතුළු මුදල් කොල්ල කාලා මෝටර් රථයෙන්ම පලා ගිහිල්ලා තිබෙනවා කියලා සඳහන් කරන්නේ. නිවසේ ජනේලයක් බිඳලා තමයි මේ අය ඇතුල් වෙලා තිබෙනවා කියලා සඳහන් කරලා තියෙන්නේ. අදාරුණ පුවත්පත වාර්තා කරලා තියෙනවා ඒ නෙළුම් දෙනිය ප්‍රදේශයේ සිදුවීම. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.